කොහා? පෙද මාත්‍යෝ තේකොළ ඉවරයි. තේකොළ නැද්ද? කරදී කරලා දීපන් බං. තේම ඕනේ. මොකක් හරි දී කරලා දෙන්න කියන්නේ. තේකොළ වලට අරිෂ්ඨ දාන්න නැති කියන්නේ අරිෂ්ඨ. පොටේට අත තියන්න බා. අත තියන්න බා. වෙලාවට පොටියේ තුනක් නටනෝ දුන්නන් දෙක තේකොළ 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 ළඟට දාන්න තේකොළ වතුර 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 balannuna board එක right ලුණු තේවට ලුණු දාන සිරිතක් නැන්නේ ආනසු දාන්නේ ආව එකයිකට හරි ඒ කාලයි පොල් වෙනම දෙනවා තේකෝ පාට සීනිය දිතුණයි දෙන්නන්කෝ දෙන් හැන්ද කොයිද හැන්ද අනේ නියමෙන්ද තියෙනවා හරි කපලා තියෙනවා දැන් මොකද දැන් තියන්නේ හැඳි ගන්න අම්මා ඔය හැඳි ගෑවෙන්නේ දෙන්න නියමට දෙක Get! ඔකට ගාව ඇති. දැන් ප්ලේන් ටික ගාපන්. සංගීත මාස්ටර්. යාරේ. ඉරවන්නේ ආතේගෙනවා. සිංගල් මනේ. මේ ඔහෙට කියන්නේ ඒ දවස්වල පේදාස උදේට තේකක් හදලා ගේනවා. බිව්වට පස්සේ මාව තිරිහන් වෙනවා. මගේ දේව තමයි බීලා බලන්නකෝ. සන්තෝෂයි. එහෙම කියන්න එපා. මේ මොන වගුලක්ද? මේක සෝඹුලක්වත් බර නැහැ. ඇයි හිටියන ජමතය? අප්සෙට් එකයිද? එහෙම කමන්නේ. එහෙම හොඳ. මේක වල මේ තියෙන්නේ. හිටියන ජමතය මම මේවා පැන්දලා ඇති ඒකස් ගන්න. මේක මරු ආතල් වැඩි ඈ. මම ඇගහලා ගන්න මේකෙන් තමයි. මිනිස්සුયો
ඕවා කරන්නේ වැදගත් මිනිස්සු. මං තාම එතෙන්ට ඇවිල්ලා නැද්ද? ඔබ මගේ එනවා බං. අම්මෝ ජීවිතේට මෙහෙම වාන්දි වෙලා ආමිනේ මොකද? මෙදා පාර ඇනස්ටික් වින් කරන එක ෂුවර් එන් ෂොට්. ටයිසන් බෝයිට සිය දැම්මනම් 5000 ගෙඩිය පිටින් අතේ. මැනික මගේ චූටියක්. මට චූටි 100 එකක් දෙන්න මගේ අම්මා අතට. මේ මුස්කේ 1000 රේස් ගැන මම හොඳට දන්නවා. ආමිනේ ඒට්ටි ආරච්චි මහත්තයාගේ අස්සෙව කවදාවත් දිනනුන් නෙවෙයි. උන් හැමදාමත් මං වගේ අඬ කඩා ගන්නවා. අනේ බලන්න පිටාස යන්න. මේ චූටි එකක් දෙනවකෝ. චූටි එකක්? මේ යනවා යන්න. අන්නර ළමයි දැන් මගේ එන වැටි. ඊළඟට අඩුපාඩු තියෙන දෙයක් ගේනවා. පියදාස. ආමිනේ කඩේ හිම යනවා නම් මට සීනි ටිකක් ගෙනත් දෙන්න. ආමිනේ ඒ කාලේ මං එක එකාට කඩේ ගිය බව ඇත්ත. හැබැයි දැන් කාලේ කඩේ යන්නේ ලොකු අයින්ට. කමන්නේ ආමිනේ කියන්නකෝ. ආමිනේ කිව්වොත් නොකර බෑනේ. කියන්නේ ආමිනේ. මොකද ඉන්නේ? අපි දාස මොන මකුලක් කරනවද නෑ ඔය කඩේ යන්නේ නැතිද දැන් මාතුල කන්න දෙන්න තෝකේ අහවල් එකද තොට මම බල්ලා අද මෙනුවේ අද කවද්ද අද සමුදා මාතුනි පාන් ඉරක් පරිප්පු කෙදිරි ගන්න එපා විජය මහත්තයා කෑම රෙඩි කන්න එන්න ආගේ දාද අදත් පාන් ඉවරකුයිද හැම්බේකෙන් දෝන දෙන්න thank you මේ විජේ ඔහෙලා මේ මාසයන්දිමට දෙන සොච්චමට මේ තරම්වත් දෙනවා ඇති දැන් ගෑස් නහුතට නැගලා තියෙන නහුතට මම හිතාගෙන ඉන්න ලබන අවශ්‍ය වෙනකොට බෝඩින් ගාස්තු තව රුපියල් 1000ක්වත් වැඩි කරන්න. අපි හිතාගෙන ඉන්නේ මේ කන ජරාවේ හැටියට අපිට වෙද මහත්තයාගෙන් රුපියල් 1500ක් විතර අය කරගන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද්ද කරන්නේ? කෝපම් මේකේ පරිප්පුවට නෑනේ. පොඩි විතරයි.
වෙදමාම පරිප්පුවට ගණන් කරලා දුන්නා. මං ඒව එච්චරයි. අර පිටින් හැම ගානවා. කිරකෙපොල්. ඔය ඉතින් වෙදමාම මගේ නායන් අල්ලලා මගේ ඇඟට කොට වෙනවනේ. වෙදමාම ඉතින් මම මෙතෙන්ට මෙහෙම වැටලා හිටියට මමත් වැදගත් කොල්ලෙක් ඈ. අනම්මනම් කියන්න බෑ හොඳේ. මේ මාමා ඩිජිටල් කැමරා ශිල්පියෙක්. මෙතන එන හැම අසාධාරණයක්ම මේ කැමරා එකේ චිප් එකේ තියෙනවා. පිච් එකේ නෙමෙයි බං චිප් එකේ. අදත් එහෙනම් බ්‍රෙඩ් ඇන්ඩ් පරිප්පු ජූස්. හරි. ටියුෂන් මහත්තයා අදටත් ඔය දුසිය එපෙමු. හැබැයි මම බලාපොරොත්තු වෙනවා අද රාත්‍රියට විශේෂ කෑමක් දෙන්න බලාපොරොත්තු වෙනවා. දන්නවද මොනවද කියන්නේ? දන්නවද? බුරියානි. අසව්. අද රාත්‍රියට මිස්ටර් වෙදමහත්තයා ගානේ අපේ ස්පෙෂල් බුරියානි. හැබැයි ඒකේ පරිප්පුව තමයි. ඔව් මම බලාපොරොත්තු වෙනවා ළඟදීම තව ඇඳන් දෙකක් තුනක් දාලා තව බෝඩින් කාර්යෝ දෙන්න තුන් දෙනෙක් මේකට ගන්න. ඒතර මගේ ගාන කවරනේ. වෙද මහත්තයා දණ්ඩ නීති සංග්‍රහයේ තියෙනවා බෝඩින් කාරයින්ට සලකන විදිය. අපෙන් සල්ලි අරගෙන අසාධාරණ විදියට සැලකුවොත් අපිට දාන්න පුළුවන් නඩු. අපීල් කරන්න පුළුවන්ද? මේ වෙද මහත්තයා අපිත් ඉන්නේ කුකුල් කූඩුවේ ගානට. තව කුකුල්ලු ගෙනාවොත් මං යනවා යන්න. මේ බෝඩින් වලට යනවා නම් පීනතේ හොත කරගෙන යනවා. නැත්තම් තමුසෙට යන්න වෙන්නේ බෝඩින් එකකට නෙමෙයි ඉස්පිරිතාලෙට. ටියුෂන් මහත්තයා ඔහෙට මෙහෙන් යන්න බැරි නම් තව ඕන තැනකට යන්න එකයි තියෙන්නේ. අපිට කමක් නැහැ. මම මෙහෙට ගන්න ඉන්නේ. වෛද්‍යවරු, නීතිඥවරු, ඒ වගේම අධ්‍යාපන උපාසකවරු, ඉංජිනේරුවරු, ආචාර්යවරු. අර හන්දියේ මාළු ලෑල්ලේ ගෝරින්ටත් තියෙන්නේ ආචාර්ය උපාධියක්. හැබැයිට එහෙම නම් ඉතින් මමත් එහෙම කෙනෙක් නෙවෙයි. හෙට අනිද්දා වෙනකොට මහත්තුරුනි මම ප්‍රවීණ සුපවේදී, ප්‍රවීණ ජෝතිර්වේදී ආචාර්ය පියදාස. මොකද හිනාන්නේ? වෙදමාමේ මීට පස්සේ මට ඔය උඹ බම්බලන් කියලා කතා කරන්න බෑ. හොඳේ? කතා කරනවා නම් ආචාර්ය පියදාස. ආචාර්ය. මේ දැක්ක නේද? ආචාර්යුන්ට වෙනදී